1930ට ආසන්න කාලයේදී ජීවත්ව හිටිය විද්‍යාඥයන් මේ විශ්වයේ බිහිවීමට අදාළව මහා පිපුරුම් වාදය නමින් සිද්ධාන්තයක් එහෙම නැත්නම් තියරි එකක් හඳුන්වා දුන්නා කියලා අපි කලින් වීඩියෝ එකෙන් කතා කළා. එම වීඩියෝව නැරඹුවේ නැති ඔබ වෙනුවෙන් එහි ලින්ක් එකක් පහළ තියෙනවා. මහා පිපුරුම සිදු වුණත් සමගම සිදු වූ දේවල් සම්බන්ධව තොරතුරු අප අද මේ වීඩියෝවෙන් කතා කරමු. මේ අපිට පේන්න තියෙන සමස්ත විශ්වයම සිතාගත නොහැකි තරමේ අනන්ත වූ ගුරුත්වාකර්ෂණයක් හේතුවෙන් ඉතා කුඩා වූ ස්ථානයකට එක්රැස්ව අල්පෙනිති තුඩක් තරමේ කුඩාවට පැවති බවට මේ මහා පිපුරුම් වාදයේ අනුව පැවසෙනවා. එසේ අධික වූ ගුරුත්වාකර්ෂණයක් සහ උෂ්ණත්වයක් යටතේ පැවති විශ්වය එක් මොහොතක එක් වරම 1050 වෙනි බලය පමණ වේගයකින් ප්‍රසාරණය වූ බවත් පැවසෙනවා. මෙසේ ගණන් කළ නොහැකි තරමේ ඉතා කුඩා කාලයකදී විශ්වය ප්‍රසාරණය වීම නිසා සිදුවුම් රාශියක් සිදු තිබුණා. මේවාගෙන් පළමු කාරණය නම් මෙම ප්‍රසාරණය එක්කම විශ්වයේ කාලය කියන සිද්ධාන්තය ඇතිවීමයි. මා මුලින් සඳහන් කළ ආකාරයට විශ්වය ඉතා කුඩා ඉඩකට හැකිලී තිබුණේ විශ්වයේ පැවති අධික ගුරුත්වාකර්ෂණය නිසාමයි. මෙය හැකිලී ගොස් අනන්ත වූ උෂ්ණත්වයක් හා ගුරුත්වයක් ඇති ඉතා කුඩා වස්තුවක් බවට පත් වූ පසු තවත් වසර 100,000 ගණනක් ගත වුවත් කාලය කියන සංකල්පය එයට ගැළපෙන දෙයක් නොවන්නේ. එසේ හැකිලී තිබෙන විශ්වයට කාලය පිළිබඳ කිසිදු සැලකිල්ලක් නොවන බැවින්. තවත් ආකාරයකින් කියනවා නම් සියලු භෞතික විද්‍යාත්මක න්‍යාම ධර්ම ඇතිවන්නේ මෙම ප්‍රසාරණය සමගයි. මෙසේ එක්වරම 1050 වෙනි ගුණයක් පමණ ප්‍රසාරණය වීම නිසාම කාලය කියන දේ මේ මහත් විශ්වයට අදාළ වන කාරණයක් බවට පත් වෙනවා. එසේ කාලය නැමැති සංසිද්ධිය වගේම මෙම ශනික ප්‍රසාරණයේ හේතුවෙන් තවත් දේවල් කිහිපයක්ම සිදු වුණා. ඒවයින් එකක් වන්නේ අංශුන් ඇතිවීමයි. විශ්වයේ ප්‍රසාරණය සිදු වී තත්පරයකට අඩු කාලයකදී එනම් මයික්‍රෝ තත්පර කිහිපයකදී අංශුන් ඇති වූ බව විද්‍යාඥයන් මත පළ කරනවා. මෙම අංශුන් පහළ වන විට විශ්වයේ ප්‍රසාරණය සිදු වී කාලය ඊටාම සුළු අගයක් ලෙස ගත වී තිබුණා. ඒ කාලය කොතරම් සුළුද? ඒ මයික්‍රෝ තත්පර ප්‍රමාණය කොතරම් සුළු කාලයක්ද කියලා කියනවා නම් 10-36ක් ලෙසට අපිට එමාගේ ලියන්න පුළුවන්. තව විදිහකින් කියනවා නම් එකේ ඉලක්කම ට්‍රිලියනයකින් බෙදලා ඒන අගය නැවතත් ට්‍රිලියනෙන් බෙදුවහම තමා මේ ගත වූ කාලයට සමාන වන අගයක් අපට ලැබෙන්නේ. ඒ අනුව ගත වූ කාලය කොයිතරම් කුඩා කාලයක්ද යන්න ඉන් ඔබටත් පැහැදිලි වනු ඇත. මෙම මුල් තත්පරයටත් අඩු කාලය තුල තවත් සුවිශේෂී දෙයක් විශ්වයේ සිදු වුණා. ඒ තමයි ක්ෂණික ප්‍රසාරණය නිසාම සමස්ත උෂ්ණත්වය 1028 වෙනි බලය හෙවත් 1.28ක් පමණ අගයකට අඩු වෙලා තිබුණා. මුලින් අනන්තයක් වෙලා තිබුණු එම උෂ්ණත්වය එහෙම අඩු වෙලා කියලා මම ඔබට කිව්වත් 1.28ක් කියලා කියන්නේ අංශක ට්‍රිලියනේවා ට්‍රිලියනයක් විතර උෂ්ණත්වයක් බවත් මම ඔබට නැවත වරක් මතක් කර සිටිනවා. මෙසේ පළවෙනි තත්පරයේ ගතවීමත් සමගම විශ්වයේ ප්‍රමාණය 10-50 ගුණයක් පමණ වන තෙක් විශාල වී තිබුණා. තවදුරටත් මේ පළමු තත්පරය ගැන අපි හොයලා බැලුවොත් මෙම ඉතා කෙටි කාලය තුල සිදු වූ අතිමහත් විශාල ප්‍රසාරණය නිසා විසිරී ගිය අධික ශක්තිය හේතුවෙන් අංශුන් ඇති වුණා. එසේ අංශුව වාගේම ප්‍රති අංශුවද ඇති වුණා. මේවා හරියට ධන හා ඍණ ආරෝපිතයන් වගේ. මෙම ශනිකව ඇති වූ අංශුව හා ප්‍රති අංශුව එකට ගැටි එකිනෙකා විනාශ කරගත්තා. ඒ කියන්නේ අංශු බිහි නැති තත්ත්වයට පත් වෙන්න ඕන. නමුත් තත්ත්වය තවදුරටත් වෙනස් වුණා. අංශුව හා ප්‍රති අංශුව බිහිවනවා සමගම එවැනි අංශු හා ප්‍රති අංශු කට්ටල බිලියනයකට පමණ එක් අමතර අංශුවක් බැගින් බිහිව තිබුණා. බිලියනයකට එකක් බැගින් අමතරව බිහි වූ අංශුන් නිසා මේ මහත් වූ විශ්වය අපට අද දක්නට ලැබෙනවා. එම අමතර අංශුව බිහි නොවන්නට විශ්වය තුල මේ කිසි දෙයක් හට නොගන්නේ අංශුව හා ප්‍රති අංශුව එක්ව එකිනෙකා විනාශ කරගන්නා බැවින් කිසිවක් ඉතිරි නොවන නිසායි. තවත් විදිහකින් ඒ සම්බන්ධව කියනවා නම් මෙසේ අමතර අංශුව ඇති නොවන්නට විශ්වය බිහි වී තත්පරයක් යන්නටත් කලින් සමස්ත පදාර්ථ විශ්වයම විනාශ වී යනු ඇත. මෙසේ ඇති වූ පදාර්ථමය වූ මෙම අප සිටින විශ්වය අපට ගණන් කළ නොහැකි තරමේ කාලයක් පවතිනු ඇත. ඒ කාලය තුලම එම අංශුන්ද විශ්වය තුල පවතිනු ඇත. අපි මීළඟ වීඩියෝවෙන් මෙම පළමු තත්පරයෙන් පසුව ඇති වූ තත්ත්වයන් ගැන
තවදුරටත් සොයා බලමු. ඔබ තාමත් විශ්ව YouTube නාලිකාව subscribe කර නැත්නම් මේ දැන්ම පහළ ඇති රතු පැති subscribe බොත්තම ක්ලික් කර අප ගෙන එන විශ්වය සම්බන්ධව මෙවැනි වැඩසටහන් නැරඹීමට අප හා එක්වන්න කියලා ඔබට ආරාධනා කරනවා. අපි තවත් මෙවැනි අලුත් වැඩසටහනකින් නැවතත් හමු වෙමු.